Fiverr සම්බන්ධව කරපු වැඩසටහන් වලට අදාළවම තමයි වීඩියෝ එකත් යන්නේ. එතකොට අලුතෙන් Fiverr එකට සාමාන්‍යයෙන් එනකොට ගොඩක් අයට මේ තේරෙන දේ තමයි අපි දෙන සර්විස් එක කොහොමද උඩට ගන්න කියන එක. ඒ කියන්නේ Fiverr එකේ එන බය කෙනෙක් අපේ gig එක එහෙම නැත්නම් අපේ job ad එක දකින්න ඕනේ. එහෙම නැත්නම් අපිට ඒක සෙල් කරගන්න අමාරු ඇත්තම කතාව. ඒ නිසා තමයි ගොඩක් වෙලාවට Fiverr එකට එන අයකින් බහුතරය Fiverr එකේ සෙල් කරගන්න බැරි වෙලා එහෙමත් ඒත් එක්කම යම් කිසි කාලයක් ගිහිල්ලි වෙලා ඒගොල්ලෝ ඒක අතාරිනවා. ඒක තමයි මම අපිට ඒ කියන්නේ අපිට හම්බෙච්ච මේ වෙනකොට හම්බෙලා තියෙන ලොකුම ගැටලුව. ඉතින් සෙල් වෙන විදිහට gig එකක් දානවා කියන එක ඇත්තටම අර තරලෝ වචන දෙක තුනකින් කියන්න බෑ. ඔයාලා සාමාන්‍යයෙන් ඔය Fiverr වලින් කරන ඉවෙන්ට්ස් ඒ වෙබිනා වගේ දේවල්ට බැලලා හරි සම්බන්ධ වෙලා තියෙනවා නම් ඒගොල්ලෝ පවා කියනවා මේ SEO කියන පාර්ට් එක දවස් එකකින් නෙමෙයි අති ගාණක් වුණත් එක දිගට අරන් යන්න පුළුවන් සීරීස් එකක්. ඒ තරම් ඒකේ ඉන්ඩෙප්ත් දේවල් ගොඩක් තියෙනවා. ඒ නිසා දැන් ඔය ටික ඔක්කොම එකපාර කියන්න බෑ අනිවාර්යෙන්ම. අපි අද කතා කරන්නේ සාමාන්‍ය පොඩි වෙලාවක් අරගෙන මේ Fiverr එකේ තියෙන ගොඩක් දේවල් විතරක්ම යූස් කරලා කොහොමද ඔයාගේ gig එක ඔප්ටිමයිස් කරන්නේ. ඒ කියන්නේ බය කෙනෙක් ඔයාගේ gig එක දකින විදිහට gig එක රෑන්ක් කරගන්න එක එහෙම නැත්නම් ඔකට තව කෙනෙක්ගේ SEO ඔප්ටිමයිසින් කියලාත් කියනවා. ඔන්න ඔය කතාව තමයි කතා කරන්නේ. දැන් ඔය SEO කිව්වහම සමහරට ඒ වචන පොඩ්ඩක් අලුත්. SEO කියන්නේ ඔය SEO කියන වචනට එච්චර බය වෙන්න දෙයක් නැහැ. SEO කියන්නේ search engine optimization. ඒක අපි අර කලින් කර වැඩසටහන් වල කතා කරා ඔය Fiverr newsletter guide series එකේ. ඕකේ වෙන්නේ සරලව වෙන්නේ අපි බය කෙනෙක් සර්ච් කරන විදිහේ keywords එහෙමත් නැත්නම් වචන කෑලි මෙන්න මේ Fiverr එකේ සර්ච් කරන විදිහේ වචන කෑලි ටිකක් අපේ gig එකේ description වලට අපේ title එකට ඒ වගේම ඒ tag වලට සහ අපේ profile එකට පවා ඒ විදිහේ keyword එකතු කරගන්න එක තමයි ඔය search engine optimize කරනවා කියලා කියන්නේ. ඒක හරියට කරාම වෙන්නේ බය කෙනෙක් ඇවිල්ලා ගහන keyword එකත් එක්ක ඔයාගේ keyword එක match වෙනකොට අන්න එතකොට Fiverr එක හරහා ඔයාගේ search result එක generate කරලා දෙනවා බයට පේන විදිහට. මම මේක මේ සරලව චුට්ටක් කියලාම පටන් ගත්තේ මොකද සමහරක් වෙලාවට මේකට අලුතෙන් එන අය කන්ෆියුස් වෙන හින්දා. හරි. අපි එහෙනම් දැන් වැඩේට බහිමු. මෙතන අපිට ඕනම keyword එකක් ගහන්න පුළුවන් මේ Fiverr search engine එකේ. එතකොට දැන් මේ Fiverr search engine එකේ වැඩ කරන විදිහ සාමාන්‍යයෙන් නිකන් අර Google වගේම තමයි. එතකොට අපි නිකන් දලවශයෙන් ගහලා බලමුකෝ නිකන් වීඩියෝ එඩිටින් කියලා වගේ. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මං ගහපු එකේ ස්පෙලිං එහෙම වැරදි උඩ මං ගහපු එක. ඒ වුණාට Fiverr එක හරහා ගන්නට ඒ correct version එක අරන් දෙනවා. හරිද? එතකොට දැන් මේ ඇවිල්ලා තියෙන තනිකරම මම ගහපු keyword එක. එහෙම නැත්නම් මේක එක keyword එකක් විතර ගන්නත් පුළුවන්. ඒ keyword එකට අදාළ වෙන search result එක මේ වෙනකොට generate වෙලා තියෙනවා Fiverr එක හරහා. මෙතන තියෙන සේරම ad වර්ග video editing කියන keyword එකත් එක්ක සම්බන්ධ දේවල්. ඒක ඔයාලට පොඩ්ඩක් බලාගෙන යනකොට තේරෙනවා මෙතන ගොඩක් අය professional video and blog editing ඒ වගේ වීඩියෝ සම්බන්ධ වෙන විදිහේ services ගොඩක් තමයි මේ වෙනකොට ඔයගලන්ට දැන් මේ පේන්නේ. ඒත් එක්කම කියන්න ඕනේ දැන් මේ අපි ගහපු keyword එකට සම්බන්ධව ගොඩක් වැදගත් information ටිකක් තියෙනවා උඩ. උඩට ඇවිල්ලා ඔයාලට බැලුවොත් පේන්න ඕනේ මෙතන 34,000 වගේ පිරිසක් තමයි මේ service එක offer කරනවා කියලා වැටෙන්නේ Fiverr එක හරහා. ඒත් එක්කම අර filters එහෙම දාගන්න පුළුවන් මේක චුට්ටක් බලාගන්න මේ මෙතන relevance එක අනුව best selling new arrivals ඒ. දැන් ඔය newest arrivals කියලා කිව්වම සාමාන්‍යයෙන් ඉන්නේ අලුත්ම කට්ටියගේ gigs. සමහර sellers ලා ඉන්නවා ඒගොල්ලෝ buy කරනකොට Fiverr එකේ අලුත් sellers ලා try කරලා බලන්න කැමතියි. මොකද ඒගොල්ලන් සාමාන්‍යයෙන් ඔය $20ක් $15ක් $10ක් ඒ වගේ ගාණක් දෙනවා කියන එක අර ලොකු economical දෙයක් නෙවෙයි. කියන්නේ ලොකු ගාණක් නෙවෙයි. ඒත් එක්ක එහෙම සර්ච් කරනකොට දැන් මෙතන උඩට එන එකත් ගොඩක් වැදගත්. ඒක වෙන විදිය ගැන අපි ඉස්සරහට කියනවා. ඊට පස්සේ මේ best selling කියලා වගේ එකක් දැම්මහම සාමාන්‍යයෙන් උඩට එන්නේ හොඳටම මේ වෙනකොට sell කරන් යන පිරිස. මේ මෝඩ් එක ටිකක් වැදගත්. best selling මෝඩ් එකට ආවහම ඔයාලට තේරෙනවා ඔයා සර්ච් කරපු keyword එකට අදාළව ගොඩක් sell වෙලා තියෙනවද කියන. උදාහරණ විදිහට බලමු දැන් මේ අපි බලපු keyword එක නම් කොහොමත් අර ගොඩක්ම common එකක්. මේ ලෝකේ හැමෝටම video editing කියන එක අතිශය වැදගත් මාතෘකාවක්. ඒ හින්දා මෙතන ඔයගලන්ට බැලුවොත් පේනවා මේ 500 ගණන් orders කරලා තියෙනවා 1k plus orders කරපු අය ගොඩක් ඉන්නවා. ඒ නිසා දැන් මේකෙදි ගන්න ඕනේ idea එක තමයි මේ
අපි දැන් සර්ච් කරපු කීවර්ඩ් එකේ බයස්ලා ගොඩක් ඉන්නවා ඒත් එක්කම සෙලස්ලා 34,000ක් වගේ ප්‍රමාණයක් නැත්නම් 35,000ක් වගේ ප්‍රමාණයක් තමයි මේ කියන ටොපික් එකේ ඉන්නේ. ඔන්න ඔය දේවල් ටික ඔය අනිවාර්යෙන් මතක තියාගන්න යන්න එපා. මේ දේවල් ටික අනිවාර්යෙන් Google document එකක හෝ ඔයාගේ මොකක් හරි notepad එකක හෝ ඔයාට සඳහනක් දාගන්න. ගොඩක් වෙලාවට හොඳ මේක ඕගොල්ලෝ ස්ප්‍රෙඩ්ෂීට් එකක දානවා නම් තමයි. ඒතකොට ස්ප්‍රෙඩ්ෂීට් එකේ ඔයා සර්ච් කරපු කීවර්ඩ් එක දාගන්න ඕනේ. ස්ප්‍රෙඩ්ෂීට් එකට අනිවාර්යෙන් කොච්චර සෙලර්ස්ලා හිටියද කියන එක දාගන්න ඕනේ. ඒත් එක්කම දැන් අපිට පුළුවන් තව මෙතන මේ ෆිල්ටරින් වැඩ දේවල් ටික දෙක තුනක් කරන්න. මේකෙදි මේ 24 එක්ස්ප්‍රස් සර්විස් වගේ ඒවා තියෙනවා 3D සර්විස් තියෙනවා anytime බජට් එක අපිට සෙට් කරන්න පුළුවන් එලා ඉන්ෆෝමේෂන් චෙක් කරන්න පුළුවන් ඒ විදිහට තියෙනවා. දැන් මේ දේවල් එක ගොඩක්ම සෙල්ලම් කරන්න ඕනේ නැහැ මේ වෙලාවේ. අපි කරන්න ඕනේ බේසිකලි කීවර්ඩ්ස් හොයාගන්න එකනේ. ඒකත් එක්කම මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් අර කීවර්ඩ්ස් පැත්තෙන් තමයි දැන් බලන්න ඕනේ. එතකොට ඔයාලා පේනවා ඇති දැන් මෙතන මේ දාලා තියෙන ටයිප්ස් ටික ටිකක් වැදගත්. ඒ ටයිප්ස් වල ඇවිල්ලා තියෙනවා මේ ad and social media video කියලා එකක් තියෙනවා. ඒත් එක්කම YouTube videos කියලා එකක් තියෙනවා. gaming videos කියලා තියෙනවා. family and travel. ඔය විදිහට තව services කඩකුත් තියෙනවා. ආයිත් categories. මේ categories වලට ආවහම තියෙන්නේ දැන් අපි search කරපු keyword එකට සම්බන්ධ වෙන විදිහේ category set එකක්. දැන් මේ short video ads කියන්නේත් එහෙම එකක්. අපිට ඕනනම් click කරලා බලන්න පුළුවන් දැන් short video ads කියන keyword එක. කොට වැටෙන්නේ සර්විසස් 388යි. ඉතින් දැන් බැරි වෙලා හරි ඔයාලට වීඩියෝ එඩිටින් හැකියාව තියෙනවා නම් ඔයා කෙලින්ම වීඩියෝ එඩිටින් කියන කීවර්ඩ් එකට තරඟ කරනවා වෙනුවට ෂෝට් වීඩියෝ ඇඩ් වගේ වැඩකට ඔයාලට පොඩ්ඩක් චුට්ටක් ඉගෙනගෙන ඒකට එන්න පුළුවන් වුණොත් ඔයාලට තියෙන chances වැඩි. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා ඇත්තනම. ඔයගොල්ලෝ තමන්ගේ කීවර්ඩ් එකත් එක්ක දැනගන්න ඕනේ දේවල්. ඒක දැනගන්න ඕනේ බේසික් විදිහ තමයි අර මම කිව්වේ. දැන් අපි අර ෂෝට් වීඩියෝ ඇඩ් කියන කීවර්ඩ් එක ගැන චුට්ටක් ඉන්ට්‍රස්ට් වෙනවානේ. එතකොට අපි බලන්න ඕනේ ඒ වගේ කීවර්ඩ් එකක් ගැහුවම මෙතනින් මොනවද එන්නේ කියලා. ඒවල පේනවා ඉතින් මම අර ගහගෙන යනකොට Fiverr එක හරහා වැටෙනවා ඔටෝම සජෙෂන්ස්. ෂෝට් කියලා ගහපුවම YouTube shorts එනවා. ඊට පස්සේ ෂෝට් වීඩියෝ ඇඩ්ස් එනවා. ඒ එන්නේ මෙතන ගොඩක් අය ටයිප් කරන විදිහේ. අපි මේක ක්ලික් කරගමු. දැන් මේ කියන කීවර්ඩ් එකට 19000 ඉන්නවා මේ වෙනකොට. හැබැයි වීඩියෝ එඩිටින් කියන කීවර්ඩ් එක ඇතුලෙන් ගියාම ඊට අඩු වුණා. දැන් අපි මෙතන වීඩියෝ එඩිටින් කියන කීවර්ඩ් එක ගැන චුට්ටක් බැලුවානේ. දැන් මෙතන මේ සජෙෂන්ස් එන වීඩියෝ එඩිටින් සම්බන්ධ සජෙස්ට් වෙලා තියෙන ඒවත් අපි පොඩ්ඩක් බලන්න ඕනේ ක්ලික් කරලා එහෙම. එතකොට මෙතන මේ TikTok වීඩියෝ එඩිටින් කියලා එකක් එහෙම අලුතෙන් තියෙනවා ටිකක් අවිල්ලා. TikTok කියන එක ටිකක් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවානේ දැන්. එතකොට ඒකට සම්බන්ධව තියෙන ඔයාලට බැලුවොත් වෙන සර්විසස් 2100. ඒ කියන්නේ මේකේ ඉන්න සෙලර්ස්ලා 2100ක් ඒ වගේ ප්‍රමාණයක්. හරි. එතකොට අපිට වීඩියෝ එඩිටින් හැකියාව තියෙනවා නම් අපි මුලින්ම වීඩියෝ එඩිටින් කියන ටොපික් එකේ අපි ගිග් එකක් දාන්නට වඩා ගොඩක් හොඳ වෙන්නේ මේ වගේ සබ් ටොපික් එකකට ඇවිල්ලා ඒ ටොපික් එකේ වැඩ යන විදිහ චුට්ටක් ඉගෙනගෙන ඒ කියන්නේ දැන් ඔයාලට TikTok එකට වීඩියෝ එකක් හදනවා කියන එක සාමාන්‍ය වීඩියෝ එඩිටින් වල චුට්ටක් වෙනස් වෙනවානේ. අන්න දේවල් චුට්ටක් ඉගෙනගෙන මෙතෙන්ට ගැලපෙන විදිහට ඔයාගේ සර්විස් එක ඉම්ප්‍රූව් කරගත්තොත් ඔයාලට මෙතන සාර්ථක කරන්න පුළුවන් ඔය ගිග් එක පබ්ලිෂ් කරලා. මේ උදාහරණය මම හිතනවා ඔයාලට ක්ලියර් ඇති කියලා. ඒත් එක්කම දැන් සමහරට ප්‍රශ්න එනවා කොහොමද Fiverr එකේ හොඳ කීවර්ඩ්ස් හොයාගන්න කියන එක. ඒකත් එක්ක අර හොඳට සෙල් කරගන්න ඕනේ කීවර්ඩ්ස් මොනවද කියන එක ගොඩක් අය අහලා තියෙනවා. ඒක ඇත්තටම කිව්වොත් අපිට කියන්න බෑ කිසිම කෙනෙක්ට. මොකද ඒක කේස් බයි කේස් තමයි අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. උදාහරණයක් විදිහට හිතන්න ඔයා ඇවිල්ලා 3D animation ඒ වගේ softwares වල වැඩ කරලා තියෙන experience තියෙන කෙනෙක්. එතකොට ඔයා කරන්න ඕනේ මෙතන ගිහිල්ලා සර්ච් කරන්න ඕනේ ඒ සම්බන්ධ තියෙන සර්විසස්. ගොඩක් හොඳ වැඩේ තමයි මෙන්න මෙතනින් ගිහිල්ලා සාමාන්‍යයෙන් ඔයාගේ keywords ඉන ලිස්ට් එක බලන එක. දැන් මෙතෙන්ට අවුට් වෙනවා ඔයාලට 3D product animation කියලා තියෙනවා. ඒ වගේ අර 3D සම්බන්ධ දේවල් මෙතනින් තමයි දැන් ඔයාලට පේන්නේ. එතකොට මේ වගේ එකක් ක්ලික් කරලා යන්න අනිවාර්යෙන්ම. ඊට පස්සේ ඔයාලට පේනවා දැන් මෙතන තියෙන සර්විසස් වල quality එක මොකක්ද? ඒ කියන්නේ දැන් ඔයාට මේ වගේ සර්විස් එකක් දෙන්න පුළුවන් ඒ ඩීටේල්ස් ටික මුලින් ගන්න. ඔයාට මේ කියලා මේ පෙන්නලා තියෙන විදිහේ දේවල් වල හදන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ ඔයාලට වැදගත් වෙන ඩීටේල්ස් ඉතින් අර කිව්වා වගේ අනිවාර්යෙන් එකතු කරගන්න. මේකත් අපි අර කතා කරපු ෂීට් එකට දාගන්න. ඊට අමතරව දැන් මීට වඩා මම මේක කම්ප්ලෙක්ස් කරන්න ගියොත් ලුතින් ෆලෝ කරන්න චුට්ටක් අමාරු වෙයි.
හැබැයි ඔයාට මේක ටිකක් අර උනන්දුවෙන් කරගන්න ඕන නම් හොඳම ක්‍රමේ තමයි Fiverr එකේ විතරක් නවතින්න එපා මේ SEO නැත්නම් gig research කියන වැඩේ. ඔයාට පුළුවන් ගොඩක් tools තියෙනවා මේ freely available tools ඒවා use කරන්න. උදාහරණයක් විදිහට මම මෙතන දාගෙන තියෙනවා දැන් Google Trends එක. ගොඩක් අය මේක use කරන්නේ නැහැ මම දැන් ලංකාවේ ඉන්න අය නම්. හේතුව ඒගොල්ලෝ අර ඒ කියන්නේ ලොකු අවබෝධයක් නැහැ. මම මේ දාලා තියෙන නිකන් normal search result එකක්. මෙතන Upwork, Fiverr, Freelancer කියන වෙබ්සයිට් තුන ලංකාවේ පල මේ දවස් 7 ඇතුළත කොහොමද සර්ච් වෙලා තියෙන කියන එක තමයි මේ Google එකෙන් අපිට දැනගන්න පුළුවන් දැන්. ඒකට බැලුවොත් ඔයාලට පේනවා මේකෙන් දැන් අර සාමාන්‍යයෙන් අපි හිතලා දෙයක් කරනවට වඩා ඇනලිටික් දේවල් එක්ක ඔයා දෙයක් කරොත් නේ සාර්ථක වෙන්නේ. මොකද ඇනලිටික්ස් කියන්නේ ගොඩක් වෙලාවට අපිට විශ්වාස කරන්න පුළුවන් දත්ත. මේවා හැදිලා තියෙන කම්පියුටර් හරහා ඇනලයිස් කරලා ඒ එකතු කරගත්තු data අනුවනේ. ඒත් එක්ක ඔයාලට දැන් පේනවා ඇති මේ Fiverr කියන එක ලංකාවේ තියෙන්නේ ගොඩක්ම උඩින්. ඒ කියන්නේ Fiverr කියන ගොඩක් අය සර්ච් කරන දෙයක් වෙලා තියෙනවා. ඒත් එක්ක මේ Freelancers සහ Upwork කියන දෙකම එකම මට්ටමක තියෙන සහ ඒගොල්ලෝ ගොඩක් අඩුවෙන් තමයි සර්ච් වෙන්නේ. ඒ වගේ වැදගත් ඩීටේල්ස් ගන්න පුළුවන් තැන් ගොඩක් තියෙනවා. දැන් මේ මෙතන මේ ඇවිල්ලා තියෙන්නේ මේ කොයි පැත්තෙන්ද වැඩිපුර සර්ච් කරන්න කියන එක පවා ඔයාලට ගන්න පුළුවන්. ඒත් එක්කම දැන් මම එකක් දෙකක් නිකම්ට පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේක Google Trends කියන එක අලුත් වගේ නිසා සමහර අයට. දැන් බැලුවොත් මෙතන වෙස්ටර්න් ප්‍රොවින්ස් එක පැත්තෙන් බැලුවොත් සර්ච් ඉන්ටරෙස්ට් එක 100ක් තියෙනවා. ඒ කියන්නේ උපරිම ස්කෝර් එක ඒක. 100 කියන්නේ නිකන් අර 100ක් ඉන්ටරෙස්ට් එක තියෙනවා මේ පැත්තේ. ඒත් එක්කම නෝර්ත් වෙස්ට් වල වගේ බැලුවොත් එහෙම 77යි. ඒ කියන්නේ ඒ ප්‍රදේශයේ පිරිස ඒගොල්ලෝ මේක සර්ච් කරලා තියෙන අර ඉන්ටරෙස්ට් එකෙන් සාමාන්‍යයෙන් 77යි වගේ අයිඩියා එකක් තමයි මේකෙන් ගන්න තියෙන්නේ. ඒ වගේම අපිට බලාගෙන යන්න පුළුවන් ලංකාවේ කොයි පැතිවලද මේක ඉන්ටරෙස්ට් වෙලා තියෙන්නේ කියලා. මේ විදිහටම ඔයාලට තව සර්ච් කරගන්න පුළුවන් තව දේවල්. දැන් මම ඒකම සර්ච් කරා මේ Fiverr Upwork කියන කීවර්ඩ් දෙකක් දාගෙන සර්ච් කරලා තියෙනවා මේක මුළු ලෝකෙටම. මේ world wide කියන එක මෙතනින් දාගෙන. හරිද? ඒක උඩට පේනවා ඇති මොන රටවල් වලින්ද මේ Fiverr කියන එක සර්ච් කරන්න කියන එක හොඳට බලා ගන්න පුළුවන්. එතකොට දැන් මේ ශ්‍රී ලංකාව කියන ටික උඩින් තියෙනවා මෙතන එකේ. ඒක නම් ගොඩක් හොඳයි ඇත්තටම. Fiverr කියන එකට 84% ස්කෝර් එකක් තියෙනවා. ඒත් එක්කම Upwork එකට 16% වොලියුම් එකක් තියෙනවා. දැන් ඒත් එක්කම මෙන්න මේ ඩෙමෝග්‍රැෆික් නැත්තම් අර මැප් වලින් ඔයාලට ඩේටා දෙන විදිය තියෙන අන්නේ මේවා. එහෙම නැත්තම් අන්නේ මේ විදිහේ ඩයග්‍රෑම්ස් ගොඩක් වටිනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ රට අනුව කොහොමද මේවා සර්ච් වෙන්නේ කියන එක. දැන් ගත්තොත් රෂියා වගේ ඒගොල්ලන්ගේ ගොඩක්ම තියෙන Upwork. ඒ කියන්නේ Upwork එකේ අපි ගිහිල්ලා වැඩ කරනවා නම් අපි දැනගන්න ඕනේ රෂියන් අයගේ ඉන්ටරෙස්ට් එකට ගැලපෙන විදිහේ සර්විසස් දෙන්න. සමහරක් විට ඒ රෂියන් අයගේ සර්විසස් දෙන ක්‍රමය සාමාන්‍ය ලෝකයේ අනිත් අය කැමති වෙන විදිහට වෙනස් වෙන්න පුළුවන්. අන්න එකයි කියන්නේ අපි අර රිසර්ච් කරනවා කියන්නේ මේක ඇත්තට. රිසර්ච් කරනවා ඔය SEO කියන සයිඩ් එකත් එක්ක දෙක එකටම ගොඩක් සම්බන්ධයි. ඒ ඩීටේල්ස් ටික අපිට මෙතනින් ගන්න පුළුවන්. දැන් ඔයාලා බැලුවොත් United States කියන එකේ 69%ම ඉන්නේ මේ Fiverr කියන platform. ඒ කියන්නේ ඒගොල්ලන්ට නිකන් අර Amazon එහෙම නැත්නම් Uber ඒ වගේ අර app එක විදිහට තමයි ඒගොල්ලෝ මේ Fiverr කියන එක ගොඩම use කරන්නේ. ඒත් එක්කම Upwork එකට 31% තමයි volume එක තියෙන්නේ. කැනඩාව ගත්තත් ඒ වගේම. කැනඩාව United States කියන්නේ හරියට නිකන් ඇත්තම කිව්වොත් එක වගේ රටවල්. ඒ කියන්නේ ඔයාට සාමාන්‍යයෙන් අපි Fiverr ගැන කතා කරනකොට Fiverr එකේ මොනවා හරි sell කරන්න ඕන නම් ඔයා ටාගට් කරන්න ඕන හොඳම රටවල් දෙකක් තමයි මේ කැනඩාව සහ United States කියන්නේ. ඒත් එක්කම ඔයාට චුට්ටක් ඇවිල්ලා බැලුවොත් මේ ඒත් එක්කම මේ UK නැත්නම් United Kingdom ඒකෙත් Fiverr කියන එක තමයි ගොඩක් ඉහළින් තියෙන්නේ. Upwork එකක් තියෙනවා 26%. ඒකට තේරෙනවා නේද දැන් ඔයාට මේ වගේ ඕන විදිහේ කීවර්ඩ් එකක් මෙතන ගහන්න පුළුවන්. කිසිම මේ නීතියක් නැහැ. ඔයාට ඕන විදිහේ කීවර්ඩ් එකක් ගහලා බලන්න පුළුවන් මොන රටවල් වලින් දේවල් සර්ච් කරන්න කියලා. මම දැන් මේ වෙලාවේ ඒක කම්ප්ලෙක්ස් කරන්න නැහැ මීට වඩා මේක ඇදලා. ඒත් එක්කම දැන් මීටත් වඩා ඩීටේල්ස් ගන්න ඕනේ නම් ඔයාට පුළුවන් Google එකේ ගහන්න Fiverr website analytics. මේ වගේ කීවර්ඩ් එකක් ගහන්න. ඒ වගේ කීවර්ඩ් එක ගහම මේ SEMrush වගේ free ඔයාලට data දෙන වෙබ්සයිට් එනවා. ඒ කියන්නේ මේකේ free plan එක තියෙනවා සහ paid plan එක තියෙනවා. දැන් මම මේ ඇවිල්ලා තියෙන කිසිම ගෙවීමක් නොකර මට ගන්න පුළුවන් details page එකට. ඒකෙදි search volume, search result ඒ වගේ ගොඩක් විස්තර ඔයාලට ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මෙතන බලන්න top position changes කියලා මේ මෙතන තන keyword set එකක් දාලා තියෙනවා. මේ keyword ටික බැලුවොත් ඔයාලට තේරෙයි මේ anime drawings ඊපස්සේ මේ Fortnite thumbnail ඒ වගේ keyword ගොඩක් මෙතන rank වෙලා තියෙනවා කියලා තමයි මේගොල්ලෝ පෙන්නන්නේ.
එතකොට දැන් ඔයා මේ වගේ වෙබ්සයිට් දෙක තුනක ගිහිල්ලා හරි ඔයා බැලුවොත් ඔයාට හොයාගන්න පුළුවන් Fiverr වගේ වෙබ්සයිට් වල මේ වෙනකොට ගොඩක් අය සර්ච් කරන්නේ මොන වගේ දේවල්ද කියන එක. මේ විදිහේ රිසර්ච් එකක් කරන එක ඇත්තටම වැදගත්. මොකද මෙන්න මේ වගේ දෙයක් කරලා හරි සැලැස්මක් ඇතුව ඔයා Fiverr එකේ වැඩ පටන් ගත්තොත් අනිවාර්යෙන් සෙල් කරගන්න පුළුවන්. ඒකට ඔයාට මාසයක් යන්න පුළුවන්, මාස දෙකක් යන්න පුළුවන් ඔයාගේ කැටගරි එක සහ ඔයාගේ ස්කිල් එක ඒ දේවල් මත. හැබැයි හරියට රිසර්ච් එක කරලා හරියට ඔයා ප්ලෑන් එක හදාගත්තොත් ඔයා කරන් යන වැඩසටහන සාර්ථක කරගන්න පුළුවන්. මීට වඩා මං හිතන්නේ මේක කම්ප්ලෙක්ස් කරොත් ඔයාලට අයිඩියා එක ගන්න පුළුවන් වෙයි කියලා. මං හිතන්නේ මෙතන තියෙන හොඳම වැඩේ තමයි මෙතනින් එහාටත් ඔයාලා මේ රිසර්ච් කරන එක SEO කියන ඒ සයිඩ් එක තව ටිකක් මේ දේවල් එක්කම තව එකතු කරගෙන හොයන්න. ඒත් එක්කම දැන් ඔයාලට තව ප්‍රශ්නයක් එන්න ඇති මේ ගිග් එක දාන්නේ කොහොමද, ගිග් එකේ කොහොමද ඩීටේල්ස් වැටෙන්න ඕනේ, අන්න ඒ වගේ දේවල්. ඒ දේවල් ටික කරලා තිනවා. මම මෙතන උඩින් දාන්නම් ඔයාලට මේ පොඩි කාඩ් එකක්. කාඩ් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකට යන්න පුළුවන්. මේ වීඩියෝ එකේදී අපි සේරම කතා කරලා තියෙන නිසා තමයි ආයි ඒ දේම ආයි රිපීට් කරන එක ඒක ලොකු වැඩක් වෙන්නේ නැහැනේ. ඒ නිසා තමයි අපි මේ වීඩියෝ එක බලන්න කියන්නේ. මේ වීඩියෝ එකේ A to Z මේ වගේම ලයිව් වැඩසටහනක කරේ. එකේදී අපි account එක live හැදුවා, gig live දැම්මා. ඒක සාමාන්‍යයෙන් අර gig එකක් දාන විදිහ තේරුම් කරන්න තමයි කරේ. ඒ නිසා අර ඔයාගේ field එකට ගැලපෙන විදිහේ gig එකක් දානකොට පොඩි වෙනස්කම් වෙනස් වෙනවා. ඒ කියන්නේ දැන් අපි එදා කරපු එක graphic design නේ. ඒත් එක්ක ඔයා වෙන video editing වගේ එකකට මොකක් හරි gig එකක් හදනවා නම් ඔයාට video එකක් ලෑස්ති කරලා තියාගන්න වෙනවා. ඒත් එක්කම අර video editing කියන field එක සම්බන්ධ දල දැනුම අනිවාර්යෙන් ඕන වෙනවා. මීට වඩා දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒත් එක්කම තව පොඩි දෙයක් කියන්න ඕනේ මේ Amazon Alexa search result වගේක් මම පෙන්නුවා අපේ කලින් කරපු වැඩසටහන වලදී. දැන් මේ වෙබ්සයිට් එක ඩවුන්. ඒක මම දැනන් හිටියයි වෙනකොටම මේක දාලා තිබුණේ ඒගොල්ලෝ ගොඩක් දවස් ඉඳලා. ඒක ඩවුන් වුණේ නම් 31 වෙනිදා. ඒකත් චුට්ටක් කියන්න ඕනේ මොකද කට්ටිය පොඩ්ඩක් බය වෙයි. දැන් Alexa කියලා වෙබ්සයිට් එකක් කිව්වා. ඒකෙන් මේ ඩීටේල්ස් ගන්න පුළුවන් කිව්වා. හැබැයි දැන් ගිහිල්ලා බැලුවාම සයිට් එක ඩවුන්ලු. ඒක ඒ චෝදනාව වෙයි කියලා තමයි මේක පොඩ්ඩක් පෙන්වන්නේ. මේ දාලා තියෙන ඩේට් එකත් ඉෆෙක්ටිව් ඩේට් එකත් මෙතනින් පස්සේ Alexa නැහැ. වෙනකොට ගැටලුවක් නැහැ. මම මේ පෙන්වුව SEMrush ඊට පස්සේ similar web වගේ වෙබ්සයිට්ස් තියෙනවා. ඒව හරහා ඔයාට එක් කරගන්න පුළුවන්. ඕකේ. ඉස්සරහට අපි කොහොමද මේ SEO සම්බන්ධ පොඩි වීඩියෝස් ගේන්නම්. මොකද මේක එකපාර කෙලින්ම කියලා දැම්මොත් ඒක නිකන් අර පතරංග ජාතකය වගේ වෙනවා. ඒ නිසා ඉස්සරහට මේ ටික ගේන්න. හරි. thank you වීඩියෝ එක බලුවට. අපේ links දාලා තියෙනවා පල්ලෙහා අපේ Facebook එකේ. ඊට පස්සේ අපි කලින් කරපු වීඩියෝස් වල links ටිකත් ඔයාලට ගන්න පුළුවන් වෙයි. ඒවා ගිහිල්ලා බලන්න. මේක සාමාන්‍යයෙන් අර Fiverr ගෙන ගන්නවා කියන්නේ ගොඩක් වැදගත්. ඉතින් මේ වගේ ආර්ථික තත්ත්වයක ඒකත් එක්ක අපි අර ගැලපෙන විදිහට අලුතෙන් එන අයට ගැලපෙන විදිහට සාමාන්‍යයෙන් Fiverr එකේ සෙල් කරගන්න try කරන අයට ගැලපෙන විදිහට වීඩියෝස් හදලා තියෙන්නේ. ඒවා ටිකක් බලන්න. ඒත් එක්ක ඔයාලට තේරෙයි කොහොමද වැඩේ හරියට සාර්ථක වෙන්න නම් කරන්න ඕනේ කියන්නේ. right thank you වීඩියෝ එකට ආවට. එහෙනම් good luck.